අද අපි බලන්න යන්නේ just now and right now වල ඇත්තම තේරුම. ගොඩක් අය හිතන් ඉන්නවා මේ just now and right now කියන්නේ මේ දැන් කියන අදහස කියලා. ඒ කියන්නේ just now කියන්නෙත් මේ දැන්, right now කියන්නෙත් මේ දැන් කියලා තමයි ගොඩක් අය හිතාගෙන ඉන්නේ. ඒ වුණාට ඔයාලට පේනවා ඇති just now අපි පාවිච්චි කරන්නේ past එකේදී. ඒ කියන්නේ අතීත කාලයේදී. Right now තමයි අපි use කරන්නේ present එකේදී. ඒ කියන්නේ දැන්, ඒ කියන්නේ මේ මොහොතේ. අපි ඒක තව විදිහකට තේරුම් ගන්න උත්සාහ කරමු. Just now අපි use කරනවා a moment ago. ඒ කියන්නේ මීට සුළු වෙලාවකට කලින් කියන අදහස අපි ඉංග්‍රීසි වලින් ගන්න අපි පාවිච්චි කරන්නේ just now. එතකොට right now අපි use කරනවා at this moment. ඒ කියන්නේ ඇත්තටම මේ වෙලාවේ. හරි, අපි ඒක ඩයලොග්ස් දෙකකින් පැහැදිලි කරගමු. I saw that girl just now. දැන් මේකේ තේරුම just now and right now හරියට දන්නේ නැති කෙනෙක් හිතන්නේ I saw that girl just now කියන්නේ මම දැක්ක ඒ ගැහැණු ළමයාව මේ දැන් කියලා. නැහැ. ඒකේ ඇත්තම තේරුම එන්නේ මම දැක්ක ඒ ගැහැණු ළමයාව දැන් ටිකකට කලින්. එතකොට දැන් ටිකකට කලින් කියලා කියන්න අපි use කරනවා ඉංග්‍රීසි වලින් just now. ඊළඟ ඩයලොග් එක I am teaching right now. මේකේ අදහස වෙන්නේ මම මේ දැන් උගන්වන ගමන් ඉන්නවා කියලා. ඒ කියන්නේ I am teaching now කියන එක. හැබැයි අපිට දැන් ඒක මේ මොහොතේ කියලා අපිට අදහස් කරන්න ඕන. ඒ කියන්නේ මම මේ වෙලාවේ උගන්වන ගමන් ඉන්නවා කියන්න අවශ්‍ය නම් අපිට යූස් කරන්න පුළුවන් I am teaching right now. එතකොට දැන් ඔයාලට තේරෙනවා ඇති just now and right now කියන දෙක කාලවල් දෙකක තියෙන්නේ කියලා. Okay, now you know the difference, so follow for more.